කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඔයගොල්ලෝ ඔක්කොමලා හොඳින් නැති කියලා හිතනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ ඔයිලි ස්කින් එකක් තියෙනවා නම් නැත්නම් ඇක්නි ස්කින් එකක් තියෙනවා නම් මොන ප්‍රොඩක්ට් එක පාවිච්චි කරත් මෙන්න මේ ඇක්නි හොඳ වෙන්නේ නැත්තම් මෙන්න මේකට බලපාන්න පුළුවන් හේතු කාරණා. සමහර දේවල් තියෙනවා ඔයගොල්ලෝ ඇත්තටම හිතන්නේ නැතුව කරන දේවල් මොන ප්‍රොඩක්ට් එක පාවිච්චි කරත් ඇක්නි අඩු වෙන්නේ නැහැ මේ කරන සමහර යම් පුරුදු නිසා. ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් පළවෙනි එක විදිහට තියෙන්නේ සමහර අය මුළු ශරීරෙම පිහදන්න එන්න එකතු ආයක් තියාගන්නවා. ඉතින් මෙන්න මේක ඇත්තටම ඇක්නි තියෙන එක්කෙනෙක් කළ නොයුතු දෙයක්. මොකද අපි ගොඩක් වෙලාවට කොණ්ඩෙට කන්ඩිෂනර් පාවිච්චි කරනවා නම් එහෙනම් කොණ්ඩේ පීදන එකෙන් අපි මූණ පිහ දැම්මොත් ගොඩක් වෙලාවට අන්නේ කන්ඩිෂනර් ටික අපේ මූණට ගෑවෙන්න පුළුවන්. ඉතින් එතකොට අපේ හමට අනවශ්‍ය තෙතමනයක් අපි එකතු කිරීමෙන් ඇක්නි තවත් වැඩි වෙන්න පුළුවන් ප්‍රවණතාවය තියෙනවා. ඉතින් ඒක නිසා ඔයා ඇක්නි හමක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් මූණට වෙනමම ෆේස් ටවල් එකක් පාවිච්චි කරනවා නම් ගොඩාක්ම සුදුසුයි. ඒ ෆේස් ටවල් එකත් දවස් 3කට පාරක් හෝ වෙනස් කරන්න පුළුවන් නම් ඇත්තටම ඔයාට ලොකු ප්‍රතිඵලයක් බලන්න පුළුවන්. දෙවෙනි කරුණ විදිහට තියෙන්නේ ඔයා ඇක්නි තියෙන එක්කෙනෙක් නම් වතුර බොනවා අඩුයි නම් ගොඩක් වෙලාවට මෙන්න මේ ඇක්නි තත්ත්වය පාලනය කරගන්න අපහසුතාවයක් වෙන්න පුළුවන්. ඇක්නි තියෙන කෙනෙක් නම් ටිකක් වැඩිපුර ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන් දවසට ලීටර් 2.5ක්වත් වතුර බීම අනිවාර්යයි. මොකද ඔයා වතුර වැඩිපුර බොන්න ඇඟේ තියෙන ඔයිල් ප්‍රොඩක්ෂන් එක අඩු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා අමතක කරන්න එපා ඇක්නි තියෙනවා නම් හොඳට වතුර බොන්න. එමගින් ඔයාගේ ඇක්නි පාලනය කරගන්න ඔයාට උදව්වක් වේවි. තුන්වෙනි කාරණේ විදිහට තියෙන්නේ අපි නිදාගන්න කොට්ටේ තියෙන කොට්ටෝරේ. ඉතින් ගොඩක් දෙනෙක් මේක ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ. හැබැයි ඇක්නි තියෙනවා නම් අනිවාර්යෙන් මෙන්න මේ කොට්ටෝරය අවම වශයෙන් සතියට එකපාරක් හරි වෙනස් කළ යුතුයි. නැත්නම් සතියට දවස් දෙකක් අයින් කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ගොඩාක් ලොකු ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. මොකද මේකට හේතුව අපි ගොඩක් වෙලාවට නැවතත් අපේ කොණ්ඩේ අපි හැමදාම නාන කෙනෙක් වුණත් කොණ්ඩේ ගොඩක් වෙලාවට කන්ඩිෂනර් තියෙනවා, කොණ්ඩෙන් නිෂ්පාදනය වෙන ඔයිල් එක තියෙනවා. ඉතින් මේ දේවල් කොට්ටේ රැඳුනාම නැත්නම් ඒත් එකම කුණු දූවිලි වුණත් සාමාන්‍ය කුණු දූවිලි වුණත් මේ කොට්ටේ තියෙන්න පුළුවන්. අපි මූණ නිතර තියෙනකොට ගෑවෙනකොට කරනකොට අපේ මූණට අන්න ඒ විස බීජ ගෑවෙන්න ගන්නවා. ඉතින් මෙමගින් අපේ මූණේ තියෙන ඔයිල් ප්‍රොඩක්ෂන් එකයි අපේ පෝස් බ්ලොක් වුණාට පස්සේ මේ විස බීජත් එකතු වුණාම ඇක්නි ඇති වෙන්න ඇත්තට හොඳ අවකාශයක්. අන්න ඒක නැති කරන්න අනිවාර්යෙන් ඔයා සතියකට එකපාරක් හෝ නැත්නම් සතියට දෙපාරක් හෝ තමන්ගේ කොට්ටෝරය මාරු කරන්න පුළුවන් නම් මෙමගින් උනත් ඔයාට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඊළඟ කරුණ විදිහට තියෙන තමන් පාවිච්චි කරන ආහාර පාන ಜಾති. ගොඩක් වෙලාවල් වලට ඇක්නි තියෙන කෙනෙක් තෙල් සහිත ආහාර ටිකක් අඩුවෙන් ගන්නවා නම් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන් තමන් පාවිච්චි කරන නිෂ්පාදනයන් වල උනත්. මීට අමතරව ගොඩක් චොක්ලට් ಜಾති ඒත් එක්කම ගොඩක් සෝඩා ಜಾති ඇතුළත් පාන වර්ගන ගොඩක් සුගරි ෆුඩ්ස් මේ වගේ දේවල් අඩු කරනවා නම් ඇක්නි පාලනය කරගන්න ගොඩාක් හොඳ රුකුලක් වෙනවා. තවත් ඇක්නි ඇති වෙන්න පුළුවන් කාරණයක් නැත්නම් හේතුවක් තමයි හරි හමන් නිින්දක් නැතිවීම. ගොඩක් වෙලාවට නිදි මරණ කෙනෙක්ට ඇක්නි ඇතිවීමේ ප්‍රවණතාවය වැඩි. හරි ස්ලීප් පැටර්න් එකක් තියෙනවා නම් ඇක්නි අඩු කරගන්න අන්න ඒකත් උදව් වෙනවා. ඉතින් ඒක නිසා අවම වශයෙන් පැය 6ක නිින්දක්වත් Tamanට ලබා ගන්න සැලකිලිමත් වෙන්න ඕනේ Taman ඇක්නි සහිත පුද්ගලයෙක් නම්. ඊළඟ දේ ඇවිල්ලා අපිට කරන්න අපහසු දෙයක්. හැබැයි අපි නොකළ යුතු දෙයක්. සාමාන්‍යයෙන් ඇක්නි එකක් ආවම ඕන කෙනෙක් පුරුද්දකට වගේ ඒක නිතර අල්ලන්න යනවානේ. අන්නේ අල්ලන්න යන එකෙන් ඇක්නි වැඩි වෙන්න පුළුවන්. මොකද අපි අපේ අත සෝදලා නෙමෙයි හැමතිස්සෙම මූණ අල්ලන්නේ. ඉතින් ඒක නිසා අතේ තියෙන සියලුම කුණු දූවිලි සහ විස බීජ හැම දෙයක්ම මේ ඇක්නි එක මතට අපි ස්පර්ශ කිරීමෙන් නැත්නම් අපි එහෙම අල්ලලා ඒක උට තියෙන එකෙන් තවත් ඇක්නි වැඩි වෙන්න පුළුවන්. සාමාන්‍ය ඇක්නි එකක් සිස්ට් එකක් බවට උනත් පරිවර්තනය වෙන්න පුළුවන්. එමගින් ඒක නිසා ඇක්නි තියෙනවා නම් නිතර මූණ අල්ලන එකෙන් වලකිලා ඉන්න එක තමයි හොඳම දේ. තවත්
තවත් සමහර අයට තියෙන නරක පුරුද්දක් ඇවිල්ලා මේකප් දාන්න ආසා තිබ්බට හැබැයි ඒ මේකප් හරියාකාරව ඉවත් කරන්නේ නැහැ. මෙන්න මේ හරියාකාරව මේකප් එකක් ඉවත් කරන්නේ නැති නිසා අපේ හැමේ පෝස් ඇතුළට මෙන්න මේ මේකප් ගිහිලා රැඳිලා තිබිලා ඇක්නි පිම්පල් වගේ තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඉතින් අපි මොන නිෂ්පාදනය පාවිච්චි කරත් මේ වගේ දේවල් අපේ හැම ඇතුළේ બ્લોක් වෙලා තියෙනකොට ඇක්නි එන්න තියෙන ප්‍රවණතාවය ඉතාමත්ම වැඩි. ඉතින් ඒක නිසා හරියාකාරව මේකප් එකක් කරලා තියෙනවා නම් ඒ මේකප් එක හරියාකාරව ඉවත් කර ගැනීමත් ඉතාමත්ම වැදගත්. මීට අමතරව අපි සාමාන්‍යයෙන් නිෂ්පාදන තෝරා ගැනීමේදී අපේ හැමට සුදුසු නිෂ්පාදන තෝරා ගැනීම ඉතාමත්ම වැදගත්. විශේෂයෙන්ම ඇක්නි ස්කින් එකක් තියෙනවා නම් ඒ කියන්නේ සෙන්සිටිව් ස්කින් එකක්. ඉතින් ඇක්නි සහ සෙන්සිටිව් ස්කින් එකකට සුදුසු නිෂ්පාදන තෝරා ගැනීම ඉතාමත්ම වැදගත්. මොකද උදාහරණයක් විදිහට කිව්වොත් එimhe ඇක්නි තියෙන කෙනෙක් ඩ්‍රයි ස්කින් එකකට තියෙන ෆේස් වොෂ් එකක් පාවිච්චි කරා කියන්නකෝ. එතකොට මෙමගින් සිද්ධ වෙන්නේ ඩ්‍රයි ස්කින් එකේ තියෙන ඩ්‍රයිනස් එක නැත්නම් වියලිභාවය නැති කරන්න තමයි ඒ අදාළ නිෂ්පාදනය ගොඩක් වෙලාවල් වලට ඒ කාර්යය කරන්නේ. එතකොට තෙල් සහිත සමක් තියෙන කෙනෙක් ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ගේ නිෂ්පාදනයක් පාවිච්චි කරොත් වෙන්නේ හැමට අනවශ්‍ය තෙතමනයක් තවත් ලැබීම. ඉතින් මේ තෙතමනේ නැත්නම් තෙල් ගතිය වැඩි වෙන්න තමයි ගොඩක් වෙලාවට තෙල් සහිත සමක ඇක්නි තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා තමන්ගේ හැමට සුදුසු නිෂ්පාදනයන් පාවිච්චි කිරීම ඉතාමත්ම වැදගත්. අතට අහු වෙන දේවල් පාවිච්චි කරන්නේ නැතුව. තව දෙයක් ඇවිල්ලා ගොඩක් වෙලාවට ඇක්නි සහ පිම්පල්ස් ඇති වෙන්නේ අපේ හැමේ මැරුණු සෛල එකතු වෙලා ගොඩක් වෙලාවට පෝස් ක්ලොග් වුණාම තමයි මෙන්න මේ සීබම් ඔයිල් එකට හැම මතු පිටට එන්න බැරි වෙනකොට තමයි පිම්පල් එකක් විදියට ඇක්නි එකක් විදියට මේක එකතු වෙලා විස බීජත් එක්ක සංයෝග වෙලා මේ වගේ තත්ත්වයන් ඇති වෙන්නේ. ඉතින් ඒක නිසා අපේ හැමේ මැරුණු සෛල ඉවත් කරලා මෙන්න මේ පෝස් ක්ලීන්වට තියාගන්න අනිවාර්යෙන් අපි එක්ස්ෆෝලියේට් කරන්න ඕනේ. හැබැයි ඇක්නි තියෙන කෙනෙක් ගොඩක් වෙලාවල් වලට පාවිච්චි කරන වැරදි ස්ක්‍රබ් හින්දා මෙන්න මේ ඇක්නි තත්ත්වය තව ටිකක් වැඩි වෙන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් harsh granules තියෙන නිෂ්පාදනයන් ඔයා පාවිච්චි කරනවා නම් මෙමගින් ඔයාගේ ඇක්නි එකේ මතු පිට ඩැමේජ් වෙලා අන්න එමගින් හැම ඇතුළට විස බීජ යෑමේ අවකාශයක් තියෙනවා. ඉතින් ඒක නිසා පුළුවන් තරම් ඇක්නි තියෙන කෙනෙක් නම් උත්සාහ කරන්න ඕනේ කෙමිකල් එක්ස්ෆෝලියේටර් එකකට නැත්නම් ඔයාට පුළුවන් මයිල් ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්න. සාමාන්‍යයෙන් කෙමිකල් එක්ස්ෆෝලියේෂන් එකකට යනවා නම් ඔයාට පුළුවන් දී ඔඩිනරි එකේ ග්ලයිකොලික් ඇසිඩ් ටෝන් එකට යන්න. සාමාන්‍ය ස්ක්‍රබ් එකක් හොයනවා නම් ඔයාට පුළුවන් සෙන් නයිව්ස් කියන බ්‍රෑන්ඩ් එකේ green tea black head removing ස්ක්‍රබ් එක ගන්න. ඒක ගොඩාක් මයිල් ස්ක්‍රබ් එකක්. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් වියානා එකේ එන මයිල් ස්ක්‍රබ් එක පාවිච්චි කරන්න. මේ නිෂ්පාදනයන් තුන මම පර්සනලි පාවිච්චි කරන නිෂ්පාදනයන් තුනක්. ඇත්තටම මට ප්‍රතිඵල දීලා තියෙන නිෂ්පාදනයන් තුනක්. ඉතින් ඔයාලටත් මේ නිෂ්පාදනයන් අත්හදා බලන්න පුළුවන්. ඉතින් එහෙනම් ඇක්නි තියෙන කෙනෙක් නම් ඔයා මොන නිෂ්පාදනය පාවිච්චි කරත් මේ වගේ හේතු කාරණා නිසා ඇක්නි හොඳ වෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් මම මේ කිව්ව දේවල් අත්හදා බලන්න. ඇත්තටම වෙනසක් සිද්ධ වෙන්නේ කොහොමද කියලා බලා ගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් අමතක කරන්න එපා channel එක subscribe කරන්න. ඒත් එක්කම තව ඔයගොල්ලෝ බලන්න ආස වීඩියෝස් මොනවද තියෙන්නේ කියලා පල්ලෙහා comment box එකේ comment කරන්න. එහෙනම් ඉක්මනටම හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. bye.